මේ තියෙන්නේ මං ඩාන්ස් කරන කවුරුත් දන්න කවිඳු අයියාගේ ඩාන්සින් ටීම් එකෙන් මටයි චමත් සර් නංගිටයි හම්බුණ සර්ප්‍රයිස් බ්‍රයිඩ් ටු බී පාටි එක. ඉතින් චමත් සර් නංගිගේ මගේයි වෙඩින් දෙකම එකම මාසේ ළඟ ළඟ තමයි දින වැටිලා තිබ්බේ. ඉතින් අපි දෙන්නටම එකටම මේ පාටි එක දෙන්න තමයි මෙයාලා ඕගනයිස් කරලා තිබ්බේ. ඉතින් බලන්නකෝ ෆොටෝ ෂූට් එකක් තියෙනවා ඉක්මනට එන්න කියලා තමයි මෙයාලා අපි දෙන්නව ගෙන්න ගත්තේ. බලන්නකෝ ඉතින් අපි සර්ප්‍රයිස් වෙන විදිය. ඉතින් thank you so much Namaste.